අයිබෝවන් සාන ස්කූල් YouTube channel එකට ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා බලන්න අද මම මොකද්ද ගෙනාවේ කියලා පයිමෝරයක් ඉතින් පදින්න ආස ඇති නේද ඉතින් ඩ්‍රයිවිං ලයිසන් එක ලබා ගැනීම ඔයාලගේ අපි හැමෝගේම හිණිය ඉතින් මේ ඩ්‍රයිවිං ලයිසන් එක ලබාගෙන මුලින්ම සහැලුවන් ඩ්‍රයිවිං ලයිසන් එකක් ලබා ගන්න ඊට පස්සේ බර වාහන ලයිසන් එකක් ලබා ගන්න ඊට පස්සේ ඔයාලගේ තියෙන ලොකුම හිණියක් තමයි මෙන්න මේ වගේ වාහනයක් පදින්න එක ඉතින් බලන්න මම මේ මෙතන ඉන්නවා බලන්න වාහනේ මමයි අතර වෙනස මොකද්ද කියලා. ඉතින් මේ වාහනේ පදින්නේ කොහමද කියන එක ඔයාට ලොකු අත්දැකීමක්. මේ අත්දැකීම ලබා ගන්න නම් මම මේකේ මූලික ආරම්භයක් වශයෙන් අද මම ඔයාලට කියලා දෙනවා කොහොමද මේ පයිමුවර එකක් ධාවනය කරන්න කියලා. පයිමුවරයක් ධාවනය කිරීමේදී සැලකිය යුතු කරුණු කීපයක් තියෙනවා. මුලින්ම අපි දැනගන්න ඕනේ වාහනේ තියෙන පළල, පේනවනේ පළල, ඒ වගේම දිග පිළිබඳව ලොකු අවබෝධයක් අපිට තියෙන ඕනේ බර වාහනයක් නිසලස පැදවීමේ හැකියාව. ක්ලච් එකේ කියා ආකාරිතේ, බ්‍රේක් එකේ කියා ආකාරිතේ, ඇක්සලරේටරේ කියා ආකාරිතේ මොකද්ද කියලා අපි නිවැරදිව දැනගත යුතුයි. ඊට වඩා වැඩියමක් දැනගත යුතුයි මෙන්න මේ වාහනේ පදිනවා. ඉතින් අපි බලමු මේ දේ කරන්නේ කොහොමද කියලා. ඉතින් මේ පැදවීමේදී හොඳ නිරීක්ෂණයක් තියෙනවා. නිරීක්ෂණයට අනුව තීරණේ තියෙනුනේ තීන්දන ක්‍රියා කිනේ මොකද මේ වාහනේ සාමාන්‍යයෙන් දිග වැඩි. අපිට සෑහළු වාහනයක් කරොණමින් එහෙන් දාලා මෙහෙන් දාලා මේ වාහනේ හරවන්න බෑ. අපි හොඳ නිරීක්ෂණයක් තුල තමයි හොඳින් ගමන් කළ යුතු. බලන්න මේකේ තියෙන කණ්ණාඩි සයික් කණ්ණාඩි විවිධාකාරයෙන් දක්වලා තියෙනවා. ඉතින් මේ සයික් කණ්ණාඩි කොහොමද අපි නිරීක්ෂණය කරන්නේ? මේ නිරීක්ෂණය අතුර තමයි අපි මේ ෆයිමුරේ ධාවනය කර යුත්තේ. ෆයිමුරේ පමණක් නොව පිටිපසෙමුත් තියෙනවා ටේලරයක්. ඉතින් මේ ටේලරයක් ධාවනය කරන්න. ඉතින් අපි නිතරම මේ වාහනේ ධාවනය කිරීමේදී හිතන්න ඕනේ තමාගේ පස්සෙම තවත් අඩි 40 50 පිටිපස්සෙන් එනවා කියලා. අන්න ඒ දේ හොඳට ඔළුවේ තබාගෙන තමයි අපි හොඳින් මේ දේ ධාවනය කළ යුත්තේ. මේ ධාවනය කිරීමේදී මම ඔයාලට කලින් කිව්වාගේ උපරිම තියෙන ඕනේ ක්ලච් බැලන්ස් එක. ක්ලච් බැලන්ස් එක තිබුණොත් නෑ හොඳ නිරීක්ෂණයක් තියෙනවා. නිරීක්ෂණයට අනුව තියෙන ඕනේ ඔබගේ තීරණේ. තීරණ අනුව තියෙන ඕනේ කියා කිරීම. අපි බලමු දැන් ඒ දේ කොහොමද කරන්න කියලා. ඉතින් මේ වාහනය ගැන පැදවීමේදී සහැල්ලු වාහනයක් හරවනමින් එහෙට මෙහෙට දාලා වාහනේ හරවන්න බෑ කියලා මම කලිමුත් කිව්වා. ඉතින් මේ ලංකාවේ ඉන්න අරුම පුදුම රියදුරෝනේ ගොඩක් හිතලා තමයි වාහනේ හරවන්නේ. සයික් කණ්ණාඩි පිළිබඳ ලොකු අවබෝධයක් නැහැ. ඉතින් සහැල්ලු වාහනයක් හරවනමින් මේ වාහනේ හරවන්න බෑ ලොකු ඉඩකඩක් ඕනේ. ඒ වගේම මේ වාහනේ ධාවනයේදී තියෙන ලියකියල පිළිබඳ ලොකු අවධානයක් යොමු කරන්න. ආදායම් බලපත්‍ර දෙකක් තියෙනවා. රක්ෂණ සහතික දෙකක් තියෙනවා. ඒ වගේම මේ වාහනේ, ඒ කියන්නේ ඉදිරිපැත්ත වෙනම ලියාපදිංචි කරන්න ඕනේ. පිටිපස ටේලරේ වෙනම ලියාපදිංචි කරන්න ඕනේ. පැහැදිලි එතකොට ලියාපදිංචි අංක දෙකක් තියෙනවා. මේ තියෙන සියලු ලියකියවිලි ඔයා සතුව තියෙන්න ඕනේ මේ ධාවනය කරනකොට. ඒ වගේම මේ ධාවනය කිරීමට සුදුසු ඩ්‍රයිවිං ලයිසන් එකකුත් ඔබ ගාව තිබිය යුතු. නැතුව බෑ මේ වාහනේ ධාවනය කරන්න. ඔක්කොම තිබුණත් වැඩක් නැහැ. මේක ධාවනය කිරීමේ උපරිම හැකියාවක් ඔබ සතුව තිබිය යුතු. ඩ්‍රයිවිං කියන දේ ඔයාලට දවසින් දෙකෙන් ඉගෙන ගන්න බෑ. හොඳ අත්දැකීමක් තුලින් තමයි මේ වාහනේ ධාවනය කරන්න පුළුවන්. ඉතින් මේ මගේ වීඩියෝ එක නරබලා ඔයාලට කෙලින්ම ගිහිලා මේ වාහනයක් එලවන්න එපා. මම ඔයාලට එලවීමට පෙර සුළු අත්දැකීමක් පමණයි ලබා දෙන්නේ. මෙහි තියෙන දේවලුත් උපයෝග කරගෙන ඔයාලට පුළුවන් ප්‍රමාණිකූලව මෙම වාහනේ පැදවීමේ හැකියාව ලබා ගන්න. ඉතින් ඉදිරි දින පේස් කට් එක මේ කාර්යයෙන් බලා ගන්න පුළුවන්. බලන්න මෙතන තියෙන වයිපර් උගල යුගල දෙක මේ ආකාරයෙන්. ඒ වගේම බලන්න මෙතන හැන්ඩල් එකක් තියෙනවා. මෙතනත් හැන්ඩල් එකක් තියෙනවා. මොකක් හරි නඩත්තු කටුතක් ආවොත් මේ ඉදිරි වීදුරුවේ අපිට පුළුවන් ඔපරේට් කිරීමේ හැකියාව මෙන්න මේ පාවිච්චි කරලා මෙතන අපිට ආධාරකයක් දක්වලා තියෙනවා උඩට අපිට අවශ්‍ය නම් උඩට යෑම සඳහා. ඒ වගේම බලන්න එයා ඉන්ටේක් මෙන්න මේ ආකාරයෙන් ලබා දීලා තියෙනවා මෙන්න මේ වාහනට අනුව. ඒ වගේම බලන්න හෙඩ් ලෑම්ප් එක මෙන්න මේ ආකාරයෙන් දක්වලා තියෙනවා. මේ හෙඩ් ලෑම්ප් එකෙන්ම තමයි සිග්නල් ලයිටුත් දක්වලා තියෙන්නේ. පැහැදිලිද? හරි. ඊට පස්සේ ඔයාලට තියෙනවා ෆෝක් ලයිට් එක මෙන්න මේ ආකාරයෙන් දක්වලා තියෙනවා. බලන්න මෙන්න මෙතන තියෙනවා කණ්ණාඩියක්. මෙන්න මේ කණ්ණාඩියෙන් අපි ඩ්‍රයිවිං කිරීමේදී අපිට මේ ඉදිරිපැත්ත පේන්නේ නැහැ. ඒ කියන්නේ මේ පැත්ත පේන්නේ නැහැ. ලොකු විශාල වාහනයක්. ඉතින් අපිට හොඳින් දර්ශනය ලබා ගැනීම සඳහා තමයි මෙන්න මේ පැති කණ්ණාඩි ලබා දීලා තියෙන්නේ. පැහැදිලිද? ඒ වගේම ඔයාලා තේරුම් ගත යුතුයි බලන්න සිග්නල් එක සාමාන්‍යයෙන් අපිට වාහනයක් කරවීමේදී මේක බර වාහනයක්. ඉතින් එන්ජින් කැපැසිටි එක වැඩි. ලොකු එන්ජින් ධාරිතාවක් තියෙනවා. ඉතින් මේ ධාරිතාවත් තුලින් අපි ධාවනය කරනවා නම් ලොකු බර ප්‍රමාණයක් මේ වාහනේ රැගෙන යනවා. ඒ වගේම මේ වාහනේ හැසිරීමේදී දිග වැඩිනේ. අනිත් රියදුරන් දැන ගැනීම පිණිස වාහනේ හරවන්නේ කොහෙද කියලා සිග්නල් ලෑම්ප් එකක් මෙන්න මේ ආකාරයෙන් මේ පැත්තෙන් දක්වලා තියෙනවා. පැහැදිලිද? ඒ කියන්නේ අනිත් රියදුරන්ට සාමාන්‍යයෙන් අපි මේ වාහනේ හැරවෙනද බව හොඳින් දැනගැනීමේ පහසුව සඳහා අපිට ඒ ආකාරයෙන් දක්වලා තියෙනවා. ඒ ආකාරයෙන් බලන්න දකුණු පසෙත් මෙන්න මේ ආකාරයෙන් දක්වලා තියෙනවා. මෙන්න මේ ආකාරයෙන් දක්වලා තියෙනවා. බලන්න මේ පිළිපද කොටස අධ්‍යයනය කිරීමේදී ඔයාලට හොඳින් පැහැදිලි වෙනවා. ඩිෆරෙන්ෂල් දෙකකින් තමයි මේ රෝද සම්බන්ධලා තියෙන්නේ. රෝද 8ක් සම්බන්ධලා තියෙනවා. ඔයාලා හොඳින් තේරුම් ගන්න. එතීම මේවට බ්‍රේක් එක ක්‍රියාත්මක වන්නේ වැගුම් බ්‍රේක් සිස්ටම් එකක් කරා. ඉතින් මේ වැගුම් බ්‍රේක් සිස්ටම් එක කරා ක්‍රියාත්මක වෙන්නේ. ඒ කියන්නේ අපි ඉදිරි බ්‍රේක් එක ක්‍රියාත්මක කරාට පසුව සමානුපාතව මෙන්න මේවට බ්‍රේක් එක ලැබෙනවා. මේ එයා බ්‍රේක් සිස්ටම් එකක් කරා තමයි මේ සිදු වෙන්නේ. ඔයාලට පැහැදිලි ඇති එයා බ්‍රේක් සිස්ටම් කියන්නේ වැගුම් බ්‍රේක් සිස්ටම් එකක් කියන්නේ එකක්. ඉතින් මේ සිස්ටම් එකක් කරා තමයි ඔයාලට මේවට අවශ්‍ය කරන, ඒ කියන්නේ අපි ඉදිරියට ධාවනයේදී අවශ්‍ය කරන බ්‍රේක් එක ලැබෙන්නේ. ඒ වගේම බලන්න මෙන්න මෙතන තියෙනවා අපේ ටූල් කිට් එක දාලා තියෙන බොක්ස් එක මෙන්න මෙතනින් අපිට බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ වාහනය මොකක් කර හදිසි කටත්වයකටදී පාවිච්චි කිරීමේදී අවශ්‍ය කරන උපකරණ මෙහි රඳවා තබා ගන්න පුළුවන්. අපිට වාහනේ තියෙන පිටිපස කොටස මෙන්න මේ ආකාරයෙන් බලා ගන්න පුළුවන්. බලන්න
දැන් මේ වාහනේ දිග වාහනයක් ඔයාලා දන්නවා. ඒ කියන්නේ ටේලර් එකකු සම්බන්ධ වෙලා තියෙන ප්‍රයිම් මූවර් එකට. ඉතින් ඔයාලා තේරුම් ගත්තද ප්‍රයිම් මූවර් එකත් අපිට මේ බ්‍රේක් ලයිට් එක, සිග්නල් ලයිට් එකත් අපිට පෙන්වුම් කරනවා. ඒ වගේම ටේලරේ පිටිපස්සම පෙන්වුම් කරනවා. පැහැදිලිද? එතකොට අපිට සිග්නල් ලයිට් තැන් තුනකින් ස්ථාන තුනකින් පෙන්වනවා. මෙතන එක් ස්ථානයක්. ඒ වගේම ටේලරේ සම්බන්ධ වෙලා තියෙන තැන එක් ස්ථානයක්. ඒ වගේම වාහනේ ඉදිරිපස්සමත් අපිට සිග්නල් ලයිට් පෙන්වන ආකාරය දක්වලා තිනවා. බ්‍රේක් ලයිට් සිස්ටම් එකත් එන්න මේ ආකාරයෙන් අපිට දක්වන්න පුළුවන්. මෙන්න මේ පිටිපස්සෙන් මෙන්න මේ ආකාරයෙන් දක්වනවා. ඒ වගේම පයිමොරේ සම්බන්ධලා තියෙන තැනින් අපිට දක්වනවා බ්‍රේක් ලයිට් එක. ඒ වගේම බලන්න පිටිපස්සෙන් ධාවනයේදී අපිට, ඒ කියන්නේ රිවර්ස් කිරීමේදී බලන්න අපිට දල්වන ලද බල්බේ මෙන්න මේ ආකාරයෙන් අපිට පෙන්වුම් කරනවා. මෙන්න මේ ටේලරේ කොටසෙන්. ඒ වගේම බලන්න මෙන්න මේ ස්ථානයේ මුත්. ඒ වගේම මේ මෙතන මේ මේ ආකාරයෙන් අපිට රිවර්ස් කිරීමේදී මෙන්න මේ බල්බේ මෙන්න මේ ආකාරයෙන් දැල්වෙනවා. පැහැදිලිද? හරි. දැන් ඔයාලට ලොකු අවබෝධයක් ලබා ගන්න ඇතයි කියලා මම හිතනවා මේ සම්බන්ධව. ඒ වගේම මේ ෆයිමෝරය මේ ටේලරින් ඉවත් කරනවා නම් අපි කොහොමද ඉවත් කරන්නේ කියලා දැනගත යුතුයි. මේ දෙක සම්බන්ධ වෙලා තියෙන්නේ. මේ දෙක ඉවත් කිරීමේ හැකියාවක් තියෙනවා. ඒ කියන්නේ අපිට අවශ්‍ය කරන ඕනම වෙලාවක ඉවත් කරන්න පුළුවන්. මේ ඉවත් කිරීමේදී අපිට මෙන්න මේ ආකාරයෙන් ඉවත් කරන්න පුළුවන්. අපිට පුළුවන් මෙන්න මේ ආකාරයේ මේ ජැක් දෙක ක්‍රියාත්මක කරන්න. මේ ජැක් දෙක ක්‍රියාත්මක කිරීමේ අවස්ථා දෙකක් තියෙනවා. හයිල සහ ලෝ අවස්ථා දෙකක් කියලා. මේදී අපි ලෝ අවස්ථාව භාවිත කරන්නේ මේ ටේලරේ තුල මුකුත් බරක් නැත්නම් අපිට පුළුවන් ලෝ අවස්ථාව භාවිත කරන්න. මේ ටේලරේ තුල ලොකු බරක් තියෙනවා නම් අපිට පුළුවන් අනෙක් අවස්ථාව භාවිත කරන්න. දැන් අපි භාවිත කරන්නේ මේ ටේලරේ තුල බරක් නැහැ. ඉතින් අපි ලෝ අවස්ථාව භාවිත කරනවා මෙන්න මේ ආකාරයෙන්. මෙන්න මේ ආකාරයෙන් අපිට භාවිත කරන්න පුළුවන්. හයි අවස්ථාව භාවිත කරනවා නම් මේ හැන්ඩලේ පොඩ්ඩක් ඉදිරියට මෙහෙම ක්‍රියාත්මක කරලා ඊට පස්සෙ හයි අවස්ථාව එනවා. එනතත් දැන් මම තෝරා ගන්නේ ලෝ අවස්ථාව මෙන්න මේ ආකාරයෙන්. දැන් බලන්න අපි මේ ආකාරයෙන් ඉදිරියට ක්‍රියාත්මක කරලා ඊට පස්සෙ මේ ජැක් එක පොළොවට පදිත වෙනවා මෙන්න මේ ආකාරයෙන්. පොළොවට පදිත වුණාට පස්සෙ, ඒ කියන්නේ මේ ජැක් එක පොළොව මතට ආවට පස්සෙ සාමාන්‍යයෙන් අපි හොඳ වේට් එකක් දැම්ලා මේ හැන්ඩලේ ක්‍රියාත්මක කරන්න ඕනේ. එවිට මොකද වෙන්නේ? මේ ටේරරේ පොඩ්ඩක් ඉස්සෙනවා. ඉස්සුණාට පස්සෙ මෙතනින් අපිට පොඩි ස්පේස් එකක් පේනවා. ඉතින් මේ ස්පේස් එක ආවට පස්සෙ, ඒ කියන්නේ මම මෙන්න මෙහාරේ තියෙන පොඩි ස්පේස් එකක්, ඒ කියන්නේ මේ ටේරරේ පොඩ්ඩක් ඉස්සුණා කියලා අපි දැනගත්තට පස්සේ අපිට පුළුවන් මේ ලොක් එක මෙන්න මේ ආකාරයෙන් ඇදලා ඇද්දට පස්සෙ අපිට පුළුවන් මේ ටේරරේ ගලවන්න. ගැලවීමට ප්‍රථම අපි තව දෙයක් දැනගත යුතුයි. ඒ ගලවනවා කියන්නේ අපිට තේරුම් ගත යුතුයි අපි මේ ඉදිරියේ තියෙන ෆයිමෝරේ ඉදිරියට ගන්න ඕනේ. ගලවනවා කියන්නේ මේ ඉදිරියට ගැනීමට පෙර අපි තව දෙයක් කළ යුතුයි. මෙන්න මේ දේ සිදු කළ යුතුයි. අපි අයින් කරනවා නම් අනිවාර්යයෙන්ම අපිට පුළුවන් මේ ලයින් තුන ගලවන්න වෙනවා. මෙතන තියෙනවා පවර් ලයින් දෙකකුත්, එයා ලයින් දෙකකුත් තියෙනවා. ඉතින් මේ තුන ඉවත් කිරීම තුලින් තමයි අපිට පුළුවන් මේ ටේලරේ ඉවත් කරන්න. ඉතින් ඔයාලා හොඳින් දැනගත යුතුයි මේ ඉවත් කරන ආකාරය හොඳ නිරීක්ෂණයක් කරන්න. නිරීක්ෂණය තුලින් පුළුවන් ඉවත් කිරීමේ ක්‍රමවේදය අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න තියෙනවා ෆයිම් මූවර් එක. දැන් අපි ඩ්‍රයිවිං කරන්න සූදානම් වන්නේ. මං ඔයාලට කලින් කිව්වා වගේ මේක ඩ්‍රයිවිං කිරීමේදී හොඳ නිරීක්ෂණයක් තියෙන්න ඕනේ. තැහැළු වාහනයක් වගේ එහෙන් දාලා මෙහෙන් දාලා වාහනේ හිරවන්න හොඳ නිරීක්ෂණයක් තියෙන්න ඕනේ. ඒ වගේම සයික් කණ්ණාඩි හොඳින් අපි නිරීක්ෂණය කරමින් තමයි ධාවනය කරන්න ඕනේ. අපි බලමු මේ ෆයිම් මූවර් එක කොහොමද ධාවනය කරන්නේ. පේනවනේ නගින්නත් ටිකක් අමාරු. ඒත් අපි බලමු. ඉතින් දැන් මම මේ වාහනේ තුල වාඩිලානේ. ඉතින් මේ වගේ බර වාහනයක් ධාවනය කරනවා නම් අපි සැලකිය යුතු කරුණු කීපයක් තියෙනවා. මේක ලොකු එන්ජින් කැපැසිටියක් තියෙන වාහනයක්. සිලින්ඩර 6කින් තමයි ක්‍රියාත්මක වන්නේ. ඒ වගේම මේකේ බ්‍රේක් සිස්ටම් එක ගැන කියනවනම් එයා බ්‍රේක් සිස්ටම් එකකින් තමයි ක්‍රියාත්මක වෙන්නේ. ඔයාලා කියන වැකුම් බ්‍රේක් සිස්ටම් එකක් කියලා අන්න ඒ බ්‍රේක් සිස්ටම් එකකින් තමයි ක්‍රියාත්මක වෙන්නේ. ඒ වගේම හොඳ නිරීක්ෂණයක් තියෙනවා. ඒ වගේම වගකීම් සහගත රියදුරෙක් වෙන්න ඕනේ මේ වගේ දහ වාහනයක් ධාවනය කරනවා. මොකද මේක බර වාහනයක් නිතරම දුර යන්නේ, බර ගෙනියනවා. ඉතින් මේ වාහනේ රැගෙන යනවා කියන්නේ අපි ගාව තියෙන ඉවසිලිමත්කම. ඒ වගේම තියෙන්න ඕනේ වගකීම් සහගත රියදුරෙක් විය යුතුයි. මාර්ග සංඥා නීති රීති රෙගුලාසි පිළිබඳ පූර්ණ දැනුමක් තියෙනවා. මේ වාහනේ එළවීමේදී පූර්ණ පළපුරුද්දක් ඔබ සතුව තියෙන්න ඕනි. මේ වාහන දෙකපාර නැගපු ගමන්ම ඔයාලා වාහනේ ධාවනය කරන්න යන්න සූදානම් නෙපා. සාමාන්‍යයෙන් අපි කෙටි කාලයක් තුල මෙහි තියෙන අංග උපාංග කොහොමද හැසිරෙන්නේ කියලා මනා අවබෝධයක් අපි ලබා ගත යුතුයි. විශේෂයෙන්ම දිග පල්ල පිළිබඳ ලොකු අවබෝධයක් ඔබ සතුව තිබිය යුතුයි. මම ඔයාලට සෑම අවස්ථාවකම හොඳ නිරීක්ෂණයක් තියෙනවා. නිරීක්ෂණය කියන්නේ ඉදිරියෙන්
ඈත බලනවා ඇස් සරවා බලනවා නොපෙන ප්‍රදේශත් අපිට බලන්න පුළුවන් මෙන්න මේ ආකාරයේ එනේ සිය තියුණු නිරීක්ෂණයක් තුළින් තමයි අපිට මේ වාහනයක් ධාවනය කිරීමේ හැකියාව තියෙනුනේ ඒ වගේ මේ වාහනයක් ධාවනය කරනවා මේ ඉදිරියේ තියෙන මේ පූර්ව දිශ නිතරම අපි ඇත ඇස යොමු කරන්න ඕනේ මේ පූර්ව තුලින් අපිට පෙන්නුම් කරනවා බ්‍රේක් අඩු වෙනවද ඒ වගේ වාහනේ තියෙන ඒ කියන්නේ එන්ජින් එකේ තියෙන ටෙම්පරේචර් එක අපිට පෙන්නනවා ඒ වගේම වාහනේ තියෙන බැටරියේ තියෙන වෝල්ටේජ් ගන්න පෙන්නනවා ඒ වගේ දේවල් අපිට පෙන්නුම් කරනවා ඉතින් මේ බර වාහනයක් ධාවනය කිරීමේදී බ්‍රේක් නිසලස තියෙන්න ඕනේ සමහර අවස්ථාවලදී බ්‍රේක් නැති වෙන්න පුළුවන් හදිසියව බ්‍රේක් නැති වෙන ස්වභාවය අපිට මේ මීටර් පූර්ව බැලීම තුලින් අපිට ඒ බව දැනගන්න පුළුවන් ඉතින් අපිට හොඳම දේ තමයි මෙන්න මීටර් පූර්ව බලනවා වගේම හොඳ නිරීක්ෂණයක් තුල තමයි අපි මේ වාහනේ ඉදිරියට ගමන් කළ යුත්තේ ඒ පිළිබඳව ඔයාලා මනා අවබෝධයක් ලබා ගත යුතුයි ඒ වගේම ක්ලච් එක කියන්නේ මොකද්ද බ්‍රේක් එක කියන්නේ මොකද්ද ඇක්සලරේටර් එක කියන්නේ මොකද්ද කියලා මනා අවබෝධයක් සතු ඔබ සතුව තිබිය යුතුයි ක්ලච් බැලන්ස් එක උඩරිම තියෙන්න ඕනේ ක්ලච් බැලන්ස් එක නැතුව බෑ මේ වගේ වාහනයක් එලවන්න ක්ලච් බැලන්ස් එක තිබුණත් මදි ඔයාලා ගාව තියෙන හොඳ පළපුරුද්දක් මේ වාහනේ එලවීමට හැකිවන්න හොඳ පළපුරුද්දක් ලබා ගැනීම තුලින් පළපුරුද්ද උපයෝග කරගෙන ඔයාලට පුළුවන් මේ ජීල් ලිවරේ හසුරවන්න මේකේ ජීල් ලිවරේ අවස්ථාවන් තියෙනවා 10ක් ජීල් ලිවරේ හසුරන ආකාරය පිළිබඳ පූර්ණ අවබෝධයක් ඔබ සතු යුතුයි මේ ජීල් ලිවරේ අවස්ථාවන් දෙකකට දක්වන්න පුළුවන් ලෝ අවස්ථාව සහ හයි අවස්ථාවේ ජීර් පහකුත් ලෝ අවස්ථාවේ ජීර් පහකුත් වශයෙන් දක්වලා තියෙනවා ඒකට ජීර් 10ක් ක්‍රියාත්මක වෙනවා මෙන්න මේ ජීල් ලිවරේ ඉතින් මේ ජීල් ලිවරේට අනුව තමයි අපි වාහනේ ධාවනය කරන ලොකු එන්ජින් කැපැසිටි එකක් තියෙන වාහනයක් අපි සැහැල්ලු වාහනයක් පදින ආකාරයෙන්ම තමයි මේ වාහනේ පදින්නේ වේගය වැඩි වෙන්න මොකද කරන්නේ ජීර් වැඩි කරගන්න වේගය අඩු වෙන්න ජීර් අඩු කරගන්න ඕන වාහනයක් කන්දක නතර වුණාට පස්සෙ අපි එකපාර සැහැල්ලු වාහනයක් මෙන් තුනේ ජීරට දාලා වගේ මේ වාහනේ ගන්න බෑ සාමාන්‍යයෙන් අපි යන්න ඕනේ අංක 1 ජීර එක තුලින් තමයි අප ගමන් කළ යුත්තේ අන්න ඒ පිළිබඳවත් ඔයාලා හොඳින් දැනුවත් විය යුතුයි සැහැල්ලු වාහනයක් වගේ කන්දක වාහනයක් නතර වුණාට පස්සේ අරෙන් මෙන් ගැට ගහගෙන කොහොමාරි වාහනේ ඉදිරියට ගන්න බෑ මේ වාහනේ එලවනවනම් සාමාන්‍යයෙන් කන්දකදී වාහනයක් නතර වුණා නම් නිවැරදි ජීර අනුපාතයක් තෝරාගෙන තමයි වාහනේ ඉදිරියට ගත යුතු අඩු ජීර අනුපාතය අනිවාර්යෙන් තෝරා ගත යුතුයි අංක 1 ජීර එක හොඳ ස්කච් බැලන්ස් එකක් තුලින් තමයි වාහනේ ඉදිරියට ගැනීමේ හැකියාව තියෙන්නේ ඒ වගේම මම ඔයාලට කිව්ව ලොකු වගකීමක් තියෙනවා ඉදිරියට වාහනේ ඩ්‍රයිවිං කිරීමේදී රියදුරුගේ වගකීම් මොනවාද යුතුයකම් මොනවාද කාර්යභාරය මොනවාද කියලා මේ වාහනය පැදවීමේදී ඔබගේ මතකයට අනිවාර්යෙන් ආයුතු කරුණක් ඒ වගේම අපි හොඳින් තේරුම් ගත යුතු මේ වගේ වාහනයක් එළවීමේදී අපි හොඳ නිරීක්ෂණයක් තියෙන්න ඕනේ. ඒ වගේම තීරණයක් තියෙන්න ඕනේ. තීරණයට අනුව ක්‍රියා කරන්න ඕනේ. අන්න ඒකයි රියදුරුගේ මූලික සිද්ධාන්ත තුන. මේ සිද්ධාන්ත තුන නිවැරදි අනුගමනය කරන්න අනිවාර්යයෙන්ම අපිට හොඳ රියදුරෙක් වෙන්න පුළුවන්. මේ වාහනයට අනුව මෙන්න මේක තමයි මේ ගියර් ලීවරේ. ඉතින් මේ ගියර් ලීවරේ යොදන අවස්ථාවන් 10ක් තියෙනවා. ඒ කියන්නේ 1 ඉඳලා 10ට තියෙනවා ගියර්. මෙහිදී මේ ගියර් අවස්ථාවන් 10 ලෝ ගියර් 5කුත් හයි ගියර් 5කුත් වශයෙන් දක්වලා තියෙන්නේ. මෙහිදී බලන්න ලෝ ගියර් 5 මන්න මේ ආකාරයෙන් දක්වලා තියෙනවා. මන්න මෙතන අංක 1 තියෙනවා. බලන්න අංක 1. ඊට පස්සේ අංක 2 තියෙනවා. අංක 2. අංක 3 තියෙනවා මෙන්න මේ ආකාරයෙන්. අංක 3 මේ අංක 4. ඊට පස්සේ තියෙනවා මේ අංක 5. මේ තමයි ලෝ ගියර් අවස්ථාව. ඔයාලට පැහැදිලිද මේ ලෝජියර් අවස්ථාව තමයි මෙන්න මේ 1 2 3 4 5. පැහැදිලිද න්ියුට්‍රල් අවස්ථාව දක්වලා තියෙන්නේ මෙන්න මේ අවස්ථාවේ. ඔයාලා දන්නවා වාහනේ න්ියුට්‍රල් න්ියුට්‍රල්ද නැද්ද කියලා ඔයාලා දැනගන්න ඔයාලා හොඳ ආකාරම දන්නවා. වමට සහ දකුණ ලිවරේ යවුවට පස්සෙ ආපහු තින ස්ථානට වෙනවනම් ලිවරේ න්ියුට්‍රල් අවස්ථාවේ තියෙන්නේ. මෙන්න ඒ බව පෙන්නුම් කරනවා මෙන්න මෙන්න අකුරකින්. පැහැදිලිද? ඊට පස්සේ හයි ජියර් අවස්ථාවට අපි යොදවනවා. බලන්න මෙතන තියෙනවා පොඩි ස්විච් එකක් තියෙනවා. බලන්න. ඉතින් අපි හයි අවස්ථාවට යොදවනවා නම් මේ ස්විච් එක අනිවාර්යයෙන්ම දැන් තියෙන ලෝ අවස්ථාවේ අපි හයි අවස්ථාවට මෙන්න මේ ආකාරයෙන් යොදන්න පුළුවන්. ඉන්පසු අපිට පුළුවන් මේ ජීඑල් ලෙවරේ පාවිච්චි කරලා මෙන්න මේ අංක 6 ඉඳලා 10ට යොදවන්න. බලන්න අංක 6 තියෙනවා මෙන්න මේ ආකාරයෙන් අංක 6. ඊට පස්සේ අංක 7 මෙතන තියෙනවා බලන්න. 7. ඊට පස්සේ අංක 8 තියෙනවා. ඊට පස්සේ අංක 9 තියෙනවා. අංක 10 තියෙනවා. මේ වාහනේ පදින සාමාන්‍යයෙන් බර වාහන පදින අයනේ ඔයාලට පුළුවන් ලොකු අවබෝධයක් ලබා ගන්න මේ ජීලරේ කොහොමද ක්‍රියාත්මක වන්නේ කියලා. පැහැදිලි මම නැවත ඔයාලට මේ අවබෝධයක් ලබා ගැනීමේ අරමුණෙන් නැවත මම ඔයාලට මේ පිළිබඳ පැහැදිලිමක් කරන්නම්. සාමාන්‍යයෙන් මේ ජීලරේ තියෙන අවස්ථා දෙකක් තියෙන මුලින්ම තියෙනවා 1 සිට 5 වෙනකන් ලෝ ජීර් අවස්ථාව. පැහැදිලිද? ඊට පස්සේ 6 ඉඳලා 10 වෙනකන් තියෙනවා හයි ජීර් අවස්ථාව. අංක 1 අංක 2 අංක 3 අංක 4 අංක 5 දැන් මම ඔයාලට ලෝ ජීර් අවස්ථාවේ අංක 4 වෙනකන් යොමු කරානේ හයි ජීර් අවස්ථාවට දාන්න වේගය වැඩි වෙනවා. වේගය වැඩි වෙන වෙලාවට තමයි ජීර් යොමු කරන්න පුළුවන්. මේ අවස්ථාවේ මට ජීල් ලිවරේ ක්‍රියාත්මක කරන්න අපහසුයි. මම පාරේ ධාවනය කරනවා. ධාවනය කළා වේගය වැඩි වෙන වෙලාවට තමයි වැඩි ජීර් අවස්ථාවන් යොදාගත යුතු වන්නේ. ඉතින් ඔයාලා මැනුවලි වාහනය පදිනව ආකාරයට තමයි මේ වාහනේ පදින ඔයාලා හොඳින් තේරුම් ගත යුතුයි. වේගය වැඩි වෙන ජීර් වැඩි කර ගන්නවා. වේගය අඩු වෙන ජීර් අඩු කර ගන්නවා. මේකේ තියෙන ප්‍රධාන හේතුව තමයි හයි සහ ලෝ කියන ජීර් අවස්ථා දෙකක් තියෙනවා.
එන්න ඒ දෙකට යොමු කිරීමේදී ඒ කියන්නේ ලෝකෙන් හයිය අවස්ථාවට යෙද්දී අනිවාර්යයෙන් මේ සූචය ක්‍රියාත්මක කළ යුතුයි. පැහැදිලිද? මෙන්න මේ ආකාරයෙන් තමයි මේ ජීල්ලියරේ ක්‍රියාත්මක වෙන්නේ. අන්න ජීල්ලියරේ මාරු වෙද්දී ඒ කියන්නේ මේ ජීල්ලිය අපි මාරු වෙද්දී අනිවාර්යෙන් ක්ලච් එකත් ඇක්සලරේටර් එකත් අර සාමාන්‍ය මැනුවලි වාහනයක් හසුරන ආකාරයටම හැසිරිය යුතුයි. ලොකු දෙයක් නෑ. හරිම පහසුයි එළවීම. මම ඔයාලට කලින් කිව්වා වගේ හොඳ නිරීක්ෂණයක් ඔබ සතුව ඉබිය යුතුයි. මෙන්න බලන්න මෙතනින් අපිට වාහනේ තියෙන බැටරියේ තියෙන වෝල්ටේජ් මට්ටම මෙතනින් අපිට පෙන්වනවා ඉන්ධන ප්‍රමාණය මේ ස්පීඩ් මීටරේ මෙතනින් පෙන්වනවා. ඒ වගේම මෙන්න මේ ආරින් අපිට RPM එක බලා ගන්න පුළුවන්. මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් වාහනේ තියෙන ටෙම්පරේජ් එක. ඉන්ධන ප්‍රමාණය මෙන්ම ධාවනය කළ කිලෝමීටර ප්‍රමාණයත් මේ මීටරය තුලින් දැක ගන්න පුළුවන්. මේ වාහනේ හෑම් බ්‍රේකේ ක්‍රියාත්මක කරනවා නම් හරිම පහසුයි. මෙන්න මේ ආකාරය තමයි හෑම් බ්‍රේකේ ක්‍රියාත්මක කරන්නේ. අපිට පුළුවන් මෙන්න මේ ආකාරයෙන් හෑම් බ්‍රේක් ක්‍රියාත්මක කරන්න. අක්‍රිය කරන්න පුළුවන් මෙන්න මේ ආකාරයෙන්. මම ඔයාලට ආපහු පැහැදිලි කරන්නම්. මෙන්න මේ ආකාරයෙන් හෑම් බ්‍රේක් ක්‍රියාත්මක කරනවා. හෑම් බ්‍රේක් අක්‍රිය කරන්න පුළුවන් මෙන්න මේ ආකාරයෙන්. පැහැදිලිද? දැන් බලන්න මේ වාහනේ තියෙන ක්ලච් එක මේ තමයි බ්‍රේක් එක මේ තමයි ඇක්සලරේටරය සාමාන්‍ය හරිම පහසුයි මේවා හැසිරවීමට ලොකු අමාරුවක් නැහැ හැසිරවීමට වම් කකුලත් දකුණු කකුලත් නිවැරදිව පාවිච්චි කළා අපිට පුළුවන් මේ ක්ලච් එකත් බ්‍රේක් එකත් නිවැරදිව පාවිච්චි කරන්න සිග්නල් යොමු කරන්න පුළුවන් මෙන්න මේ ලිවරය තුල මෙන්න මේ ආකාරයට ඒ වගේම හෙඩ් ලැම්ප් එකේ අවස්ථාව වුණොත් මෙන්න මේ ලිවරය තුලින් භාවිතා කරන්න පුළුවන් මේ තියෙන එක්සෝස් බ්‍රේක් සිස්ටම් එකක් තියෙනවා ඉතින් මේ බ්‍රේක් සිස්ටම් එක භාවිතා කරන්නේ ඔයාලා හිතන්නකො සාමාන්‍ය මේක ලොකු වාහනයක් නේ ඒ කියන්නේ ලොකු බරක් ගෙනියනවා ඒ වගේම ලොකු එන්ජින් කැපැසිටි එකක් තියෙනවා සිලින්ඩර් 6කින් තමයි ක්‍රියාත්මක වෙන්නේ ඉතින් මේ වාහනේ ඉදිරියට යද්දී ඔයාලා හිතන්නකො සාමාන්‍යයෙන් වෙයිසයිද කාලුගුණ කියන පාර ලීස්සන ඒ වගේම බෑවුමක වගේ ගමන් කරනවා කියලා හිතන්නකො මෙන්න මේ වගේ අවස්ථාවකදී අපිට පුළුවන් බ්‍රේක් එක ක්‍රියාත්මක කරගෙන මේ බ්‍රේක් එක ක්‍රියාත්මක ඒ කියන්නේ පාදකින් බ්‍රේක් එක ක්‍රියාත්මක කරාට පසුව බ්‍රේක් එක සාමාන්‍යයෙන් ක්‍රියාත්මක වෙන්නේ නැත්තම් ඔයාලට හිතෙනවනේ සාමාන්‍ය බ්‍රේක් අඩු බවක් දැනෙනවා නම් අපිට පුළුවන් මෙන්න මේ බ්‍රේක් සිස්ටම් එක ක්‍රියාත්මක කරන්න. මේ සිස්ටම් එක ක්‍රියාත්මක කරන්නේ මෙතන තියෙන පොඩි ස්විච් එකක්. මේකේ අවස්ථා දෙකක් තියෙනවා මේ 1 2 කියලා. පළවෙනි අවස්ථාව භාවිත කරන්න පුළුවන් 1 අවස්ථාව. සාමාන්‍ය වේගය අඩු කරන්නේ. පළවෙනි අවස්ථාවෙම වේගය අඩු වෙන්නේ නැත්නම් අපිට පුළුවන් නැවත දෙවෙනි අවස්ථාවට යොමු කරන්න. මෙම බ්‍රේක් සිස්ටම් එක මගින් සිදුවන්නේ සාමාන්‍යයෙන් අපි එන වේගය අඩු කිරීමක් තමයි සිදුවන්නේ. සම්පූර්ණයෙන්ම වේගය අඩු වෙන්නේ නැහැ. වේගය අඩු කිරීමක් තමයි එන්නේ. සාමාන්‍යයෙන් අපි 60ක වගේ ස්පීඩ් එක යනවා නම් සාමාන්‍යයෙන් 30ක වගේ වේගයකට අඩු කරනවා. ඒ වගේම 30කට වගේ වේගය අඩු කරලා තවත් සාමාන්‍ය වල බ්‍රේක් එකක් ක්‍රියාත්මක කරනවා අපිට පුළුවන් මේ එක්සෝස් බ්‍රේක් සිස්ටම් එකෙන් දෙවෙනි අවස්ථාවට මෙන්න මේ ආකාරයෙන් යොමු කරන්න. පැහැදිලිද? ඉන්පසු අවසාන වේගය අපි ක්‍රියාත්මක කළ යුතු වන්නේ මෙන්න මේ පාදිකෙන් තියෙන දකුණු පාදිකේ ක්‍රියාත්මක කිරීම තුලින් ලබා ගන්නා වැකුම් බ්‍රේක් සිස්ටම් එකක් හරහා කියලා හොඳින් තේරුම් ගත යුතුයි. ඒ වගේම ඔයාලා දැනගත යුතුයි මේ වාහනේ දිගින් වැඩි, පළලින් වැඩි ලොකු කැපැසිටි එකක් හැම වෙලෙම අපි ගෙනියනවා. ඉතින් අනිවාර්යයෙන් මේ වාහනයට සහායකයෙක් අවශ්‍යයි. ඉතින් සහායකයාට ධාවනය කිරීම පහසු සඳහා මෙන්න මේ වගේ ආසනයක් අපිට දකින්න පුළුවන්. මේ වාහනය ධාවනය කරන්නේ සාමාන්‍යයෙන් ලොකු බරක් ප්‍රමාණයක් නේ ධාවනය කරන්නේ. ඉතින් මේ බරක් ප්‍රමාණය ධාවනය කිරීමේදී සමහර අවස්ථාවල ලොකු දුරක් ගමන් කරන්න එනවා. මෙහිදී මේ දුර ගමන් කිරීමේදී ඩ්‍රයිවරයා ගොඩක් වේසටපත් වෙනවා. ඉතින් වේසටපත් වීමේදී විඩා දුරු කර ගැනීම සඳහා අනිවාර්යයෙන් මේ බෙඩ් එකක් තියෙනවා. පැහැදිලිද? මේ බලන්න මෙන්න මේ බෙඩ් එකක් අපිට පාවිච්චි කර මෙතනට තියෙන්නේ අනිවාර්යයෙන්ම ඩ්‍රයිවර්ගේ සාමාන්‍ය විවේකී කාලයක් ලබා ගැනීම සඳහා. ඉතින් හොඳ මානසිකත්වයක් තිබිය යුතුයි අපි මේ වාහනේ ඉදිරි ධාවනය කිරීම සඳහා. මේ වාහනේ ධාවනය කිරීමෙන් බලන්න සයික් කණ්ණාඩි ලොකු විශාලට තමයි පේන්නේ. ඔයාලා බලන්න මෙතන තියෙනවා විශාල කණ්ණාඩියක්. මෙන්න මේ කණ්ණාඩිය ලොකු විශාලට දක්වලා තියෙන්නේ මේක පිටිපස්සෙන් ටේලරයක් එනවනේ. ඉතින් මේ ටේලරේ හොඳින් දැర్శනේ. ඒ වගේම වංගු හැරවීම මේ ටේලරේ කොහොමද හැරවෙන්නේ කියලා අපිට හිතා ගන්න පුළුවන් මෙන්න මේ පල්ලහ කණ්ණාඩිය තුලින්. පැහැදිලිද? ඒ වගේම මේ ඉදිරි කණ්ණාඩියක් තියෙන ලොකු කණ්ණාඩිය මේ කණ්ණාඩිය තුලින් අපිට ඉදිරි පැත්ත අපිට පේන්නේ නැහැ මේ වාහනේ උසයිනේ. ගොඩක් උසයි. ඉතින් අපිට බලා ගන්න පුළුවන් ඉදිරි පැත්තේ මොනවද ඉදිරියෙන් මොනවද තියෙන්නේ කියලා අපිට ඒ බව හොඳින් නිරීක්ෂණය කරන්න පුළුවන්. බලන්න මේ දකුණු පැත කණ්ණාඩිය බලන්න වම් පැත කණ්ණාඩිය එවිට ඔයාලට හොඳ අවබෝධයක් ලබා ගන්න පුළුවන්. වම්පස ඩෝ එක ළඟින්ම කණ්ණාඩියක් දක්වලා තියෙනවා. මේ කණ්ණාඩියෙන් ඔයාලට පෙන්නුම් කරන්නේ සාමාන්‍ය ඒ පැත්තෙන් අපිට මොනවද වෙන්නේ කියලා පේන්නේ නැහැ. මේක ලොකු විශාල වාහනයක්. ඒ බව හොඳින් නිරීක්ෂණය කිරීම සඳහා තමයි අපිට මේ කණ්ණාඩිය දක්වලා තියෙන්නේ. ඉතින් අපි මේ වාහනේ ඉදිරියට ධාවනය කරලා බලමු. කම්ෆර්ටබල් වාහනයක්. කාර් එකක් වගේ පහසුවෙන් හරවන්න පුළුවන්. හරිම පහසුයි. ක්ලච් එක, බ්‍රේක් එක, ඇක්සලරේටර් එක හැසිරීම හරිම පහසුයි. ඒ වගේම දිගයි පල්ලයි තමයි ලොකු වෙනසකට තියෙන්නේ. අපි බලමු ඉදිරියට කොහොමද මේ වාහනේ ධාවනය කරන්න කියලා. අපි දැන් ඉදිරියට ගිහලා බලමු අංකය කියලා දෙනවා මෙන්න මේ ආකාරයේ. හෑම් බ්‍රේක් අක්ණිය කරනවා මේ ආකාරයේ. හරි. දැන් මොකද කරන්න ඕනේ? අපි සයික් කණ්ණාඩි විතරද ලොකු අවබෝධයක් ලබා ගත යුතුයි. සයික් කණ්ණාඩි හොඳින් නිරීක්ෂණය කරනවා. අපි පුළුවන් මෙන්න මේ ආකාරයේ සාමාන්‍ය මැනුවලි සෑල් වාහනයක් ධාවනය කරන ආකාරයෙන් අපිට ධාවනය කරන්න පුළුවන්. අපි හොඳ නිරීක්ෂණයක් ලබා ගන්න මොකද? ටේලරේ සම්බන්ධ. මේ විදිහට ගමන් කරනවා මෙන්න මේ ආකාරයේ.
වංගුවක් මෙතනින් හරවන්නේ වංගුව ගැනීමේදී අපි මොකද කරන්න ඕනේ අපි වැඩිපුර ඉඩක් ලබා ගන්න මේ ඉදිරි පැත්තේ මෙන්න මේ ආකාරයෙන් අපි ඉඩක් ලබා ගන්න ඕනේ ඒ වගේම මේ හැරවීමේදී අපි ටෙලරේ බලා ගන්නවා මේ පල්ල කණ්ණාඩි කොටසෙන් අපිට මේ ටෙලරේ බලා ගන්න පුළුවන් මෙන්න මේ ආකාරයෙන් විතරම අපි සයික් කරන්නට බින්ද අවබෝධයක් තුලින් තමයි අපි ඉදිරියට ගමන් කළ යුත්තේ දැන් දෙකේ දිහා අපිට මේ ආකාරයෙන් අපි යොමු කරමු අපි මේ ධාවනය කිරීමේදී නිතරම සයික් කරන්නට බින්ද ලොකු අවබෝධයක් ලබා ගන්න ඕනේ ඒ වගේම අපි වංගු හරවනවා නම් ඒ වගේම වංගු හරවනවා නම් මොකද කරන්න ඕනේ අපි සාමාන්‍ය ඉදිරියට මේ බේස් කට් එක එන්න දීලා තමයි අපි මෙන්න මේ වගේ ආකාරයෙන් අපි හැරවේ යුත්තේ හරිම පහසුයි ඔයාලට හිතන්න දෙයක් තමයි මේ මේ තුලින් තියෙන්නේ බලන්න මම වංගු ගැනීමේදී කොහොමද කටයුතු කරන්න කියලා නිතරම අපිට බලන්න පුළුවන් මොකටද කලින් කිව්වාගෙන මේ පල්ලහ කණ්ණාඩිය බැලුවට පස්සෙ අපිට පේනවා මේ ටේලර ඇතිරෙන ආකාරය තමයි දැන් අපි අංක 3 දී දෙනක යොදමු මෙන්න මේ ආකාරයෙන් දැන් මම අංක 3 දී දෙනක ගමන් කරන්නේ වැයිසයිද කාල ගුණයක් වාඩ පාර පේනවා ගන්නෙත් නැහැ අපිට මෙන්න මේ ආකාරයෙන් ඉදිරියට ගමන් කරන්න පුළුවන් සාමාන්‍යයෙන් අපි වේගය වැඩි වෙද්දි මොකද කරන්න ඕනේ ගියර් වැඩි කර ගන්න ඕනේ වේගය අඩු වෙනවා නම් ගියර් අඩු කර ගන්න ඕනේ දැන් මම මේ භාවිතා කරන්නේ ලෝ ගියර් අවස්ථාව අංක 1 2 3 අපි හයි ගියර් අවස්ථාව භාවිතා කරනවා නම් වේගය වැඩි කළා තමයි අපි මේ අවස්ථාව ඉදවිය යුත්තේ අනේ පිළිමදෝන ලොකු අවබෝධයක් ලබා ගත යුතුයි ඒ වගේම මේ වාහන හැදිරීම සම්බන්ධව කියනවා නම් අනිවාර්යයෙන්ම නිතරම මම ඔයාලට කියන්නේ අනිවාර්යයෙන්ම හොඳ නිරීක්ෂණයක් තුල ගමන් කරන්න ඕනේ මම ඉදිරිය ගමන් කරන්නේ මේ ලෝ ගියර් එකේ අංක 3 3 අවස්ථාවේ තමයි භාවිතා කරන්නේ මෙන්න මේ ආකාර අපි වම් පැතර හරවන්න ඕන මොකද කරන්නේ දකුණු පැසට අපි වැඩි ප්‍රමාණයක් ලබා ගත යුතුයි දැන් මොකද කරන්නේ අපිට මෙන්න මේ ආකාරයෙන් අපි වාහනය හතුරන්න පුළුවන් දැන් මම තුනේ ගියර වත්තා ගමන් කරන්නේ වැඩි ගියරය තෝරා ගන්න නම් අපි මොකද කරන්න ඕනේ මෙතන තියෙනවා මම ඔයාලට වේලාසනින් ගන්න ස්විච් එකක් තියෙනවා ඒක හයි අවස්ථාවට අපිට මේ ආකාරයෙන් යදෝලා අපිට පුළුවන් මෙන්න මේ ආකාරයෙන් අපිට හයි ගියර අවස්ථාව තෝරා ගන්න මේ ආකාරයෙන් අපි ඉදිරියට ගමන් කරන්න පුළුවන්